කොහොමද යාළුවනේ? ඔන්න අද අපි ආවා ගෙදරට අවශ්‍ය බඩු අඩුවට ගන්න පුළුවන් තවත් තැනකට. ඉතින් මේ ෂොප් එක තියෙන්නේ කොච්චිකඩේ මඩන්පැල්ල පාරට හරවලා පොඩි දුරක් එනකොට දකුණු පැත්තේ තමයි මේ ෂොප් එක තියෙන්නේ. ඉතින් අපි ගිහිල්ලා බලමු මේ ගෙදරට අවශ්‍ය බඩු මොනවද තියෙන්නේ කියලා. ඉතින් ෂොප් එකට ඇතුළු වෙද්දිම තියෙන්නේ මෙන්න මේ වගේ රැක් එක. මේ රැක් එකේ තියෙන අයිටම් දෙකක් රුපියල් 350යි. මේ තියෙන බොක්ස් දෙකක් රුපියල් 350යි. මේ පෙනේරයක් රුපියල් 350යි. එතකොට මේ ස්පොන්ජ් තුනක් රුපියල් 350යි. පොඩි ළමයින්ට පෑන් ඒවා දෙකක් 350. මෙන්න මේ බොක්ස් දෙකක් තමයි 350ක් වෙන්නේ. මේ බොක්ස් එක ගොඩක් ක්වොලිටි බොක්ස් එකක්. ඒ වගේම තමයි ගොඩාක් ලස්සනයි. මේ වීදුරු නම් එකක් 350ක් තමයි වෙන්නේ. මේ ප්ලාස්ටික් කෝප්පෙත් රුපියල් 350යි. මේ පේන වීදුරු කප් එකක් 350යි. මේ පේන ග්ලාස් කප් එකක් රුපියල් 350යි. ඉතින් මෙතන පාට තුනක් හතරක් තියෙනවා. ඔයාලට කැමති පාටකින් ගන්න පුළුවන්. මේ ග්ලාස් එකත් රුපියල් 350යි. මේ ප්ලාස්ටික් කප් එකත් රුපියල් 350යි. ඉතින් මේ තියෙන කෙතෑන්, කතුරු, බ්‍රෂ් ඒවත් 350ක් තමයි වෙන්නේ. මේ තියෙන පැන්සල් මකන ඒ කට්ටලේ වෙන්නෙත් රුපියල් 350යි. මේ මග් එක වෙන්නෙත් රුපියල් 350ක්. මේ පේන බොටල් එක වෙන්නෙත් රුපියල් 350යි. මේක වීදුරු වලින් තමයි හදලා තිබ්බේ. මේ තියෙන ස්පයිස් බොටල් එකක් 350යි. මේවත් වීදුරු වලින් තමයි තිබ්බේ. මේ ලස්සනම ලස්සන කියුට් ස්පොන්ජ් එක වෙන්නේ රුපියල් 350යි. මේ වෙට් ටිෂු පැකට් එකම වෙන්නේ රුපියල් 350යි. ඉතින් මෙතන ලස්සනම ලස්සන පිඟන් කලෙක්ෂන් එකක් තිබුණා. ඉතින් වැඩි කොහෙවත් දැකලා නැති අයිටම් තමයි මෙතන තිබ්බේ. මේ පේන ඩෙසර්ට් කප් එක වෙන්නේ රුපියල් 350යි. මේ තියෙන්නේ ඔයාලට මම මුලින්ම පෙන්නපු බොක්ස් එකට වැඩිය ටිකක් ලොකු බොක්ස් එකක්. මේක නම් රුපියල් 350ක් තමයි වෙන්නේ. පේන බොටල් දෙකම වෙන්නේ 350යි. මේ ලස්සනම ලස්සන බොක්ස් එක වෙන්නේ රුපියල් 350යි. මේ බකට් එක වෙන්නේ රුපියල් 350යි. ඉතින් මේ පේන බොක්ස් එක වෙන්නේ රුපියල් 350යි. මේ පේන කූඩ මල් පෝච්චි බේසන් වෙන්නේ රුපියල් 350යි. මේ දෙකම රුපියල් 350යි. මේකත් 350යි.. මේක 350යි. මේ ෂොප් එකේ තියෙන අයිටම් ගොඩක් තැන්වල දැකලා නැති පාට වලින් ලස්සනම ලස්සන පාට වලින් තමයි තිබුණේ. ඉතින් මේ ලස්සනම ලස්සන කියුට් කූඩේ වෙන්නේ රුපියල් 350යි. මේ තියෙන බොක්ස් එක වෙන්නේ රුපියල් 350යි. මේ පෙන්නෙන කූඩ වෙන්නේ රුපියල් 350යි. මේ තියෙන්නේ ප්ලාස්ටික් බෝල්. ඒ වුණාට මේක ප්ලාස්ටික් කියලා හොයන්න බෑ. මේක නිකන් පෝස්ලේන් වගේ තමයි තියෙන්නේ. හරිම ලස්සන පාට පාට වලින් ඔයාලට මේකෙන් ගන්න පුළුවන්. මේ තියෙන අයිටම් වලින් එකක් රුපියල් 350යි. මෙතන තියෙන අයිටමුත් රුපියල් 350යි, එකක් රුපියල් 350ක් තමයි වෙන්නේ. මේ කප් එකත් රුපියල් 350යි. මේවා ප්ලාස්ටික්, ඒ වුණාට හරිම ලස්සනයි. මේ පෙන්නෙන කූඩේ වෙන්නේ රුපියල් 350යි. මේ වාස් එකත් රුපියල් 350යි. ඉතින් මේ තියෙන පිඟන් රුපියල් 350යි, මේ තියෙන බෝල් රුපියල් 350යි. මෙතන ඔයාලට ආවොත් ගන්න පුළුවන් ලස්සනම ලස්සන කලෙක්ෂන් එකක් තියෙනවා. මේ ෂොප් එක අගහරුවාදා ඉඳන් ඉරිදා වෙනකන් ඕපන්. උදේ 9:30 ඉඳන් හවස 9:30 වෙනකන් මේ ෂොප් එක ඇරලා තියෙන්නේ. මේ පිඟාන වෙන්නේ රුපියල් 350යි. මෙතන ලස්සනම ලස්සන කලර්ස් වලින් තිබුණා. මේ ෂොප් එකට බඩු ගේන්නේ චීනෙනුයි ජපානෙනුයි. ඔයාලත් ඉක්මනට ඇවිල්ලා මේකේ තියෙන ලස්සනම ලස්සන අයිටම් ඔයාලගේම කරගන්න. ඉතින් මේ ෂොප් එකේ ඕනර් කිව්වේ ඔයාලගේ තව අයිටම් වගයක් එන්න තියෙනවා කියලා. ඒ අයිටම් ආපුවාම ඔයාලට තව තව ලස්සන අයිටම් ගන්න පුළුවන්. එහෙනම් අපි ගිහින් එන්නම්. Thank you ඔයාලට අපේ වීඩියෝ එකත් එක්ක එකතු වුණාට. ආයෙත් ලස්සනම ලස්සන වීඩියෝ එකකින් හම්බෙමුකෝ. බයි බයි..